ඒ සඳු මේ ඉසුරුගේ සීන් එක ඇත්තද රෑට රෑට කොල්ලන්ට වීඩියෝ කෝල් කරනවා කියන්නේ? එහෙම කියනවනේ. රංජිත් එක්ක කතා කරනවා හැම වෙලේම. නේද ඉසුරු? නංගි හැලෝ සඳු කතා කරන්න ගියපන් බං ඉසුරු ආතල් ගන්න එපා. ඔහොම ඉඳන් මං TikTok link එක පින් කරන්නම් සඳුගේ. ෆලෝ කරලා එන්න කොල්ලෝ ටික ගිහිල්ලා. ඒ සඳු කතා කරන්න හැලෝ. ඉසුරු ඉසුරු මරසි දාන්න නැතුව කතා කරන්න ගියපන් ඉසුරු. ඈ කතා කරන්න ගියපන් මරසි දාන්න නැතුව. සඳු ඔව් මේ වදිනවනේ ඇහෙන්න. ඔය ඇහෙන ඔන්න ඔය ප්‍රමාණය ඇති ඈ. ඔය ප්‍රමාණය ඇති. කතා කරලා ප්ලේ කරමු අපි ඈ. නැත්තම් කම්මැලි. ඔයා දන්නවනේ චංචී කේස් එක. ආ නෝ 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 එහෙම එකක් නෑ. සඳු හැලෝ. චංචි කියන්නේ ඉසුරුගේ කෑල්ලද බං අර එදා කිව්වේ බං. ඔව් ඉසුරුගේ කෙල්ල චංචි. අද ඉසුරු ඉවරයි අද ලෙෆ්ට් ඈ. ඉසුරු අද ලෙෆ්ට්. චංචිට කලින් අර උඹට මතකද මාතර නංගි කෙනෙක්ගේ සීන් එක මතකද සඳ? හරි. ඔව් අර මාතර අර අර තිබ්බා. තිබ්බා තිබ්බා මාතර ඔව්. ඒක මොකද බං ඒක ඉසුරු උනේ ඒක කරගත්තද? ආ ගෙදරින් කරගත්තා. පොව් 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 කොල්ලා පොව් ඈ. නෑ ඇත්තටම චංචි තමයි. Very good නංගි very good. අපි ඔයාගේ පැත්තේ ඈ. ඔයා කිසි දෙයකට බය වෙන්න එපා. ඔයා අපි කිව්වා ඩබල් ගේම් ගහන්න එපා කියලා මුට. මේ සඳු මේ ඉසුරුගේ සීන් එක ඇත්තද රෑට රෑට කොල්ලන්ට වීඩියෝ කෝල් කරනවා කියන්නේ? එහෙම කියනවනේ. ඔයි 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 හරි මචං. TikTok ready boys, TikTok ready ඈ. බලමු. සඳු ඉසුරුවට නෝන්ඩි කරන්න පුළුවන් කෙනෙක්ව ගන්නවා වගේ ලිස්ට් එකේ ඉන්නවා නම්. ඈ නෝ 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 අර උඹ කලින් හිටිය ඩිවෝස් එකේ කෑල්ල ඉන්නවා මගේ ලිස්ට් එකේ. ඒක ගන්නද? සඳු ඔයා මොනවද දන්නේ චංචි ගැන? අපි බෙදා හදා ගමු. අපි දන්න දේවලුයි ඔයා දන්න දේවලුයි. දන්න දේවල් ඕනේ නෑනේ පවුල්. ඔයා මොනවද දන්නේ? අපි බෙදා ගමු ඉතින්. නෝ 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 අර මුගේ කොළු සීන් ටිකක් බෙදා ගන්නවා සඳු කෙල්ලක් දන්නවා බං ඒ ටික. මේ සඳු අපි බෙදාගමුකෝ අනේ විස්තර ඔයා මොනාද කියන්නේ? මේ මුන්ගේ පැත්තේ අලින්ට කතා කරන ඉංජු ඉංජු ගාලා ඇත්තද මේ? නංගි ඔයා කොහෙද සඳු? ඔයා කොහෙද? මොකද්ද? ඔයා කොහෙද? කුරුණෑගල. අම්මාඩ ශිරී කුරුණෑගල කොහෙද? නාරම්. නාරම්මල? හ්ම්. යකොඩ කුරුණෑගල කොහෙද නාරම්මල කොහෙද කියා කොහොමද? හරි ඉතින් ළඟයිනේ. ළඟයි කියන්නේ කිලෝමීටර් කීයද? කිලෝමීටර් 20ක් 30ක්? එහෙම කියන්නේ විනාඩි 20ක් යනවා. මේ යසයි. ඇහුවත් කුරුණෑගල හරිද? කිලෝමීටර් 25ක් විතර තියෙනවා බොයිස් හරිද? හරි හරි කොහොම හරි කුරුණෑගල. නංගි මූට වත් ඒ කතා කරන්න වෙලාවක් තියෙනවා නංගි. මූ ගේම් එකේමද? ඔයත් ඒ කතා කරන්න මේ වෙලාවක් තියෙනවද මූට? ඈ? මකුළු වදාන්න ඔයාව එක්කගෙන යනවා නේ? එයා චංචිත් එක්ක විතරනේ කතා කරන්නේ. අඩෝ නෝ බං. අපේ වයිබ් එකටම ගැලපෙන සුපිරි බුලට් එකක් බොයිස් ආ. හරි ලස්සනයි වෙරි ගුඩ්. මොකද ඔය? ඒවා ඉසුරු ඩිලිවර් කරයි. කලබල කරගන්න එපා. චංචිටත් කලින් ඩිලිවර් කරා වගේ ඉතින් මචං සඳුටත් ඩිලිවර් කරයි අවුලක් නෑ. නේ බං චංචි. බලහන් මේල් උඹේ තියෙන ටික මොකක් හරි මේල් දෙකකට කෝඩ් එකක් තියෙන්නක් තියෙනවා. නේ චංචි. අනේ දැන් අනේ වැංචෝ අද මාර වැඩේ වුණේ නේ බං. අපරාධේ RJ ගේ මේ ඩිලිවර් ගියේ නේ. මේ RJ මේ විශාල කරදරයක් වෙලා තියෙන්නේ RJ අපි කතා කරමු අපි චංචි ගැන. නංගි ඔයත් කතා කරන්න. නංගි හැලෝ සඳු. මෙතන මේල් දෙකකට. ඔව්. ඔයා කතා කරන්න. ඔයත් ඒ කතා කරන්නත් වෙලාවක් නෑ නේ මූට. ප්‍රයිවසි එක තියෙන්නේ කම්පැනි. WhatsApp මේවට රංජිත් එක්ක කතා කරනවා හැම වෙලේම. අයියෝ. නේ ඉසුරු? නෑ එහෙම නෑ. ඔයත් එක්ක යාළු වුණාට පස්සේ නංගි චංචිගේ කේස් එකක් අහුන්නේ නැද්ද? ආයේ මෙයා මේ කතා බහ කරලා අහුවෙලා ඔක්කොම අහුන්නේ නැද්ද? ඈ? මොනාද මොනාද? මොකට කියනවද මේ? මොකට කියනවද මේ සඳු? ඈ? සීනි අහුරක් කටට දාන්න ඕන මගේ නේ. අනේ. මේ VSK එක. මං දේවාලයක් දාගන්න සඳු. මචං බඩු මාට්ටු වෙලා තියෙන්නේ හරිද? නේද ඉසුරු? ඈ? නේද ඉසුරු යම්කිසි අත්වැරදීමක් වුණා කලින් නේ බා. එහෙමයි කියලා විහිළු. නෝ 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 නෝ. එහෙමයි කියලා විහිළුවට ගන්න එපා නේ බා. ඒ ඕක හදපු නමක් හරිද? ආ නංගි කතා කරන්න නංගි ඔයා. ඔයා කතා කරන්න නංගි. හදපු නමක් ඔක්කොම දන්නවා. මේ VSK දෙයක් තියෙන ඈ. මේ ඩොට් ඩොග් ගන්නේ තියෙනවා. ඒ නංගි චංචි කියන්නේ හදපු නමක්ද? සඳු. නෑ බොරු කියන්නේ. ආ. නෑ ඉසුරු බොරු කියන්නේ. හරි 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 මචං. හදපු නමක් හරිද? ආ ආ. R2 එකකුයි තමා ගේම් එකේ පැතුරුවේ ඕක. ආ ආ. ඔන්න ඕකයි ඇත්ත. Go for the arsenal. ඒක නෙමෙයි ඇත්ත සුද්දා. නේ බං සිව්. මන් දන්නේ නෑ බං. උඹ අඩෝ කියපන් බං ඔව් කියලා. අඩේ හිත හැදෙන්න හරි කොල්ලා කතා කරපන් සිව්..